ස්වාමීන් වහන්සේ තුල අදත් ඔබට ආශිර්වාදමත් සුබෝදෑසනක්. අද දිනත් දවසේ සිතුවිල්ල ඔබත් සමග බෙදා ගැනීමට පුංචි විනාඩි කීපයක් මට ලබා දෙන්න. අද දින තේමාව වන්නේ සත්‍යතාවයෙන් පවිත්‍ර ජීවිතයක් ගත කරන්න. බයිබල් පදයේ ගීතාවලිය 51:6 බැලුව මැනව අධ්‍යාත්මයේ සත්‍යතාවයට ඔබ කැමති වෙන සේක. මේ උදෑසන අපි ටික මොහොතක් මෙනෙහි කරමු. සෙනෙවන්ත කිතුණුවනි, තවද අද දින ප්‍රධාන දේව වචනය වන ගීතාවලිය 51:6 සඳහන් වන අපගේ සර්ව බලධාරී මහත්ම දෙව් සමිඳුන් අපගේ අධ්‍යාත්මයේ සත්‍යතාවයට සැබවින්ම ප්‍රිය කරන සේක. කිතුණුවනි, මෙම අධ්‍යාත්මයේ සත්‍යතාවය අනු කුමක්ද කියා ඔබට වැටහෙන්නේද? අපගේ පිය වූ දෙවියන් වහන්සේ ශුද්ධ වූ එසේම සත්‍යතාවයට ප්‍රිය කරන දෙවිඳුන් බව මම ඉහත ප්‍රධාන දේව වචනයෙන් ප්‍රකාශ කෙලිමි. මන්ද උන්වහන්සේ ස්වකීය මැවිල්ලේ දරුවන් වන මනුෂ්‍යාව තම ස්වරූපයෙන් මැවූසේක. ඒ බව දේව වචනයේ දෙවියන් වහන්සේ තමන් ස්වරූපයෙන් මනුෂ්‍යයා මැවූසේක කියා දක්වයි. එම මනුෂ්‍යයන් යක්ෂයාගේ මුලාවට අසු වී පාපයට යටත් වූහ. එනම් අධ්‍යාත්මී සත්‍යතාවයන් හාක්ව ඇරී ගියෝය. එම නිසා නැවත දෙව්පියාණන් වෙතට පැමිණීමට මනුෂ්‍ය අදවත පවිත්‍ර විය යුතුයි. ඒ නිසා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ශුද්ධ වූ රුධිරයෙන් පමණි. එබැවින් ගීතාවලිය 51 අතෙහි දැක්වෙන ඉසපින්මා පිරිසිදු කළ මැනව එවිට මම පවිත්‍ර වන්නෙමි. මා සේදුව මැනව එවිට මම හිමට වඩා සුදු වන්නෙමි කියාය. කිතුණුවනි, එසේ දෙවියන් වහන්සේව ඇඳින ගැනීමෙන් පාපේ සිත් හැරෙමින් පවිත්‍ර වූ දරුවන් පවා සුළු කාලයකින් සියලු දෙය අමතක කර දමමින් පාපය තුළ කටයුතු කරති. එනම් බොරු කීම, වංචාව, අල්ලස් ගැනීම සහ දීම, තම සහෝදරයව රැවට්ටීම වැනි පාපීය ක්‍රියාවන් වේ. එම නිසා ඒ තුළින් මිනිස් අදවත් තුළ දෙවිඳුන් ප්‍රීති කරන්නා වූ අධ්‍යාත්මයේ සත්‍යතාවය පහකර දමති. නමුත් ශුද්ධ බයිබලයේ වචනේ උන්වහන්සේ පිළිබඳව සඳහන් වන්නේ මක් නිසාද උන්වහන්සේ අධර්මිෂ්ඨකමක් කළේවත් උන්වහන්සේගේ මුඛයේ කිසි ප්‍රයෝගයක් තිබුණේවත් නැත කියාය. මේ උදෑසන ඔබට ලැබෙන අභියෝගය, එබැවින් මෙය කියවන ඔබ අද සිට ඔබගේ සිත පතුලෙන්ම පාපයෙන් මිදී අධ්‍යාත්මයේ සත්‍යතාවට ප්‍රිය වෙමින් ජීවත් වීමට පුරුදු පුහුණු වෙන්න. උන්වහන්සේට ලං වෙමින් උන්වහන්සේගේ කාරණාවලට ඇලුම් වෙන්න. උන්වහන්සේගේ ලයින් පවිත්‍ර පාපයෙන් හැරි ජීවත් වීමට උන්වහන්සේගේ ශක්තිය සෑම විටම ඉල්ලන්න. එවිට සමිඳුන් ඔබට ප්‍රේම වී ඔබට බොහෝසේ ආශිර්වාද කරන්නසේක. මේ උදෑසන අපි යාත්‍නා කරමු. ඔබ මේ උදෑසන මුළු හදවතින් පසුතැවිලි වෙන්න. ඔබගේ පාපය ඔබ උන්වහන්සේට මේ උදෑසන කියන්න. ඔබ මම කොච්චර අධ්‍යාත්මික සිටීමට උත්සාහ කළත් අපට එන්නව මානසික ආශාවන් නිසා අපි අපේ ජීවිතේ සැරින් සැරේ අපවිත්‍ර කරගන්නවා. නමුත් මේ උදෑසන අපි පවිත්‍ර වෙමු. පියනෙන ඔබ වහන්සේගේ අධ්‍යාත්මික සත්‍යතාවයට අපි ආශා වෙනවා. මේ උදෑසන ඔබ වහන්සේගේ ලෙයින් අප පවිත්‍ර කරන්න. මාගේ යේසුනි, මා කෙතරම් අධ්‍යාත්මිකව සිටීමට උත්සාහ කළද මානසික ආශාවන්ට ලොල්වීමෙන් ජීවිතේ අපවිත්‍ර වෙන අවස්ථාවන් නැත. එම නිසා ඔබගේ අධ්‍යාත්මික සත්‍යතාවට ආශා කරමින් ඔබගේ ලෙයින් පවිත්‍රව පාපයෙන් හැරි ජීවත් වීමට මට ශක්තිය දුන මැනව යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. අද දින දෙවිඳුන්ගේ පොරොන්දුව ශුද්ධ යොහන් 17:19 සත්‍යතාවෙන් ඔවුන්ද
පවිත්‍රවන පිණිස ඔවුන්ව දෙසා මා කැප කර ගතිමි. ඔබත් කැමති නම් දිනපතා මෙවැනි දවසේ සිතුවිල්ලකින් ඔබගේ දවස ආශිර්වාදමත් කරගන්න සහ ඔබට ඔබගේ ජීවිතය ගොඩනගා ගැනීමට යාත්‍නාවක් යම් උපදෙසක් ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස් වෙන 0715888777 යන දුරකථන අංකයට කෙටි පණිවිඩයක් දමන්න. එමෙන්ම තවත් අය දිරිමත් වෙන පිණිස ඔබ මෙම දවසේ සිතුවිල්ල අන් අය සමගත් බෙදා ගන්න. අද දිනත් නිර්මල සිතක් ඇති ජීවමාන ජේසුස් වහන්සේ තුල සත්‍යතාවෙන් ජීවත් වෙන සුබ දවසක් සහ ආශිර්වාදමත් දවසක් වේවා කියා ජීවනදී ඇතිල්ලේ දේවස්ථානයේ විසින් අප ඔබට ප්‍රාර්ථනා කරන්නෙමු.